Hi travelers! සුබ දවසක් වේවා කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. අපි තමයි Travel Diary YouTube channel එකෙන් ඔබ හමුවට එන්නේ. අද අපි යන්න ඉන්නේ නාරම්පනාව කියන පුංචි ගමකට. මේක ඉතා ලස්සන ගමක්. ඔයාලා නුවරින් යනවා නම් කටුගස්තොටට ඇවිල්ලා මඩවල වත්තේකම පාරේ මඩවල ටවුන් එක පාස් කරලා මැණික්කින්න නගරය හරහා කුණ්ඩසාලේ දිගන ටවුන් එකේ මයංගනය පාරේ ඇවිල්ලා ඔරුතොට පාලමට කලින් වමට හැරෙන්න ඕන. අපි නාරම්පනාවට ගියේ මෙන්න මේ කියන පාරේ. නුවර ඉන්න කෙනෙකුට නම් ඉතායි ඉක්මනින් කෙටි කාලයකින් මේ ගම්මානයට ඇවිල්ලා දවස සුන්දර විදිහට ගත කරන්න මේක නම් කියාපු ස්ථානයක්. නාරම්පනාව කිව්වහම නාන නම් සුපිරි ස්පොට් එකක්. නාරම්පනාව ගම්මානයේ මැදින් ගලා එන හුළු ගඟෙන් තමයි අපි නැන්නේ. ඒක නම් හරිම සුන්දර අත්දැකීමක්. මේ සුන්දර ගම්මානය මැදින් තියෙන වෙල්යාය හඳු පන්ති මේ ගමට ලබා දෙන්නේ අපූර්ව චමත්කාරයක්. අපි මේ ගංගාවෙන් නාලා එන අතරමඟ පාරයිනේ තියෙනවා පුංචි කඩයක්. ඒ කඩෙන් රසම රස පොල් රොටියක් එහෙම කාලා අපි නැවත ගමන ආරම්භ කළා. ඊට පස්සේ අපි ගියේ ඔරුතොට චැලේට්ස් කියන ලස්සන පුංචි හොටෙල් එකකට. මේ හොටෙල් එක පිහිටලා තියෙන්නේ නාරම්පනාව ගම්මානයේ කිට්ටුව. ඇතුළට කිලෝමීටරයක් පමණ දුරක් යා යුතුයි. අපි එතනින් දිවාහාරය රැගෙන එම හොටෙල් එකේ සංචාරය කිරීමටත් අමතක කළේ නැහැ.
මේ හොටෙල් එකට පහළින් තියෙන්නේ වික්ටෝරියා ජලාශය. මේ චමත්කාර දර්ශන අපි වරන් ගියේ නම් අමුතුම ලෝකයකට. මේ සුන්දරත්වය වචන වලින් කියන්න බෑ. ඒ තරම් ලස්සනයි. ඒ වගේම කුඩා ළමයින්ට සෙල්ලම් කිරීමට ඔන්චිලි ආදියෙන් සමන්විත වෙනම උද්‍යානයක් මේ හොටෙල් එකේ තියෙනවා. අපේ අවුරුදු 5 වයසක පුංචි පුතා මෙහි විනෝද වුණේ එයාගේම ලෝකයට ගියා වගේ. ඔයාලත් නිවාඩු දවසක කොහේ හරි යන්න හිතන් ඉන්නවනම් මෙහි එන්න අමතක කරන්න එපා. අදට අපි ගිහින් එන්නම්. නැවතත් ලස්සන චාරිකාවකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.